ඒ නිසා ඔබ තියෙන මතක සටහන අපට දීවල වගේම මේවා මහත් උපකාරයක් වේවි ලබන වසර මීටත් වඩා හොඳ නිර්මාණයක් දකින්න ඔබට වාසනාව වනවා. ඒ වගේම මම නැවතත් සිහිපත් කරනවා මේ දර්ශනීය පහන් කූරුව නරඹලා අනතුරුව ඔබ සිරිපා කරුණා කිරීමේ අවස්ථාව තියෙනවා. ඉතින් සිරිපා කරුණා කරන වැඩපිළිවෙලින් අපි විශේෂයෙන් ඉල්ලා සිටින්නේ ඒ සිරිපා අනුරුව කියලා කියන්නේ තවත් එක දර්ශනීය කලා කටයුත්තක් නෙවෙයි. මේ සරණධම්ම බීජ ආශ්‍රමයට අයිති තවත් පූජනීය ස්ථානයක්. අපි විහාරස්ථානයේ ස්වාමීන් වහන්සේලා සෑම දිනකම උදේ හවස ඊට අවශ්‍ය නිසි පුද පූජා පවත්වමින් ඉතාමත් ගෞරවයෙන් යුතුව වන්දනාමාන කරන ස්ථානයක්. ඒ නිසා ඒ ගෞරවය ආරක්ෂා කරන්න ඔබ දිනයන් හැසිරෙන්න කියන එක තමයි අපි ඔබ වෙනුවෙන් කරන ඉල්ලීම. ඒ වගේම ඔබ සිරිපා අනුව කරුණා කරලා පහළට බැලුන ඔබට යම් විවේකයක් විඩාවක් ලැබෙනවා නම් ඒ විඩාව සංසිඳවා ගැනීම සඳහා සෑම දිනකම අපි දන්සල් පවත්වනවා. 2017 අවුරුද්දේ සිරිපා අනුරුව පටන් ගත්ත දවසේ ඉඳන් ප්‍රදර්ශනය කරපු සෑම දිනකම අපි සිරිපා කරුණා කරන දෙපතුන්ගේ විහෙර ගැනීම සඳහා දන්සල් පවත්වනු ලබනවා. ඉතින් අද දිනේදී මේ දන්සල පවත්වනු ලබන්නේ මහින්ද ගමගේ මහත්මයා පත්තිනි මහත්මයා ඇතුළු ඔවුන්ගේ ඒ පින් බලය ඔවුන්ගේ.